ඇත්තටම පිරිමි ළමයි කැමති සුදු කෙල්ලොන්ටද, කළු කෙල්ලොන්ටද, තරුණ කෙල්ලොන්ටද? දැන් ඉන්න කොල්ලොන්ට සුදු කෙල්ලෝ වැඩක් නෑ, කළු කෙල්ලෝ වැඩකුත් නෑ, මහත තිබ්බත් වැඩක් නෑ. හරිද? දැන් ඉන්න කොල්ලොන්ට ඕනේ හිලට දාද්දි තදේට යන්න ඕනේ. තොපේ හිලට දාද්දි තදේට යන්නේ නෑනේ. තොපේ හිල නිකන් නිද වගේ. මේ තියෙන නිද වගේ. මේ පේනවනේ. මේ තියෙන නිද වගේ තොපේ හිල. ඒක හින්දා දැන් ඉන්න කොල්ලෝ තොපිට කැමති නෑ. තොපි ගිහිල්ලා වටේටම දෙනවනේ. වටේටම දීලා දීලා ඕක ලොකු කරගන්නවා. ලොකු කරගත්තාම කොල්ලොන්ට හරියන්නේ නෑ ඒක. කොල්ලොන්ට බස්සද්දි තියෙන්න ඕනේ තදේට. තොපිට දැන් කොච්චර බස්සව්වත් තදේට බහින්නේ නෑ. තොපි අයාලේ යනවනේ. අයාලේ යන බඩුනේ. ඒක හින්දා තොපිව හරියන්නේ නෑ. සුදු වුණත් කළු වුණත් දැන් තොපි ලංකාවේ ඉන්න කෙල්ලෝ වැඩක්ම නෑ. ඔව්. මීට පස්සේ අවුවෙන්න එපා. හක්ක පයින්න ගහන්නේ ඈ. දක්ක දක්ක ගහන්නේ. ඔව් ඔව්. මේකිට මචං පුදුම කැහිල්ලන්නේ තියෙන්නේ. හිතට දැනෙන්නේ නෑ. මේකිට මෝල් ගායේ වැඩි වෙලා ඉන්නේ. ඔව් ඔව් මේකිට මචං මෝල් ගායේ වැඩි වෙලා තියෙන්නේ. බලපන් මේකිට තියෙන කැහිල්ල. මේකිට කෙලින්ම ආමි එකේ කොල්ලෝ 10ක් විතර ගෙනල්ලා මේකට හොඳට පෝලිං දාන්න ඕනේ. එතකොට මේකේ මෝල් අමාරු අඩු වෙනවා. තෝ මීට පස්සේ අවු වුණොත් මට තෝගේ තත්ත්ේ භයානකයි ඈ. පස්සේ කිව්වේ නෑ කියන්න එපා. කෙලින්ම මේ පොල්ල බස්සන්නේ තෝගේ මෝලේ හොඳ වෙන්න හරිද? මේ පොල්ල දිගටම බස්සනවා තොට මෝලේ හොඳ වෙන්න. තෝ ඒක මතක තියාගන්න ඕනේ ඈ. පස්සේ මට අවු වෙන්න එපා. හරිද? මේ Facebook එකේ TikTok එකේ අවු වෙන්න එපා, YouTube වලම හරිද? කන පලන්නේ. ඔව් ඔව් පස්සේ කිව්වේ නෑ කියන්න එපා. තත්ත්ේ භයානකයි. කොල්ලෙක්ගේ දිවට පුළුවන් ඕනෙම කෙල්ලෙක් වෙල්ල කරන්න. යකෝ මේ වගේ වැස්සියන්ට දිව දාන එවුනුත් ඉන්නවද බං මේ ලංකාවේ? මේ වගේ උන්ට දිව දාන්න යන්න එපා. හැදෙන ලෙඩේ හොයාගන්නවත් බෑ දන්නවද? මෙවුන්ට කෙලින්ම විස බීජ ගොඩක් තියෙනවා මෙවුන්ගේ ළඟ. බලපිය මූණේ හැටි මේකිගේ කන පැලෙන්න ගහන්නේ හුත්තික ගැල්ල අවු වෙන්න එපා මීට පස්සේ ඈ. තත්ත්ේ භයානකයි. මට හොඳටම සනීප නෑ. ඩොක්ටර් කිව්වා ආදරේ අඩු වෙලා කියලා. I love you කියලා කවුරු හරි මාව බේර ගන්නකෝ. සනීප නැත්තම් තොට ලෙඩ හැදිලා මැරියන්. හරිද? තව ලෙඩ වැඩි වෙලා මැරියන් තෝ. තෝ වගේ උන් වැඩක් නෑ මේකට. මේ ලංකාවේ ගොන් වස්සෙක් ඉන්නවා නම් මේකිට I love you කියලා මේකිව බේරගනින් ගිහිල්ලා ගොන් වස්සෝ ඉන්නවා නම් පලයන්. මේ ගොන් වස්සෙක් ඉන්නවා නම් ටක් ගාලා මේකිව කසාදි බැඳපන් ගිහිල්ලා. වැඩේ ඉවරයි. මේකේ පුදුම මෝල් අමාරුවකින් ඉන්නේ. හරිද? ඔයා ඉන්න මෝල් අමාරුව අපිට තේරෙනවා. හරිද? මෙයාගේ මෝල් අමාරුව ටක් ගාලා අඩු කරන්න ගිහිල්ලා කවුරු හරි යන්න යන්න මීට පස්සේ අවු වුණොත් කන පැලෙන්න ගහන්නේ හරිද? පොල් මලකින් ගහන්නේ තොට. හක්ක පැලෙන්න. අපි පාර ගානේ හන්දි ගානේ යද්දි අපේ පස්සේ එනවා පොඩි පොඩි ලස්සන කෙල්ලෝ. ඒ කෙල්ලෝ ඇවිල්ලා අයියා දෙන්නකෝ නම්බරේ කියලා මගෙන් ඉල්ලද්දි මම කිව්වා පලයන් හුත්ති යන්න පුක් ගැට්ට පලා ගන්න නැතුව කියලා.